අයබෝන් ළමයි, මේ පණිවිඩය අරන් එන්නේ හත ශ්‍රේණිය ඉගෙන ගන්න දරුවන්ට. ඒ තමයි හත ශ්‍රේණියේ විද්‍යා විෂය ධාරාවට අදාළව දෙවන වාරයේ පාඩමක් වන අටවන පාඩම, ඒ කියන්නේ පෘථුවියේ ස්වභාවය පාඩම ආරම්භ වෙනවා මැයි 4 වෙනිදා ඉරිදා පස්වරු 3:30 සිට 5:30 දක්වා. යම් දරුවෙක් අපේ පන්ති වලට සහභාගී වෙන්න කැමැත්තෙන් ඉන්නවා නම් එයාට කරන්න තියෙන්නේ පුංචි දෙයයි. ඒ තමයි මම මේ කියන දුරකථන අංකයට ඇමතුමක් හරි කෙටි පණිවිඩයක් හරි දීලා අපිව දැනුවත් කරලා අපේ පන්ති වලට සහභාගී වෙන්න පුළුවන්. ඒ දුරකථන අංකය තමයි 076 69 75 998. ඉතින් මේ දුරකථන අංකයට කෙටි පණිවිඩයක් හරි ඇමතුමක් හරි දීලා ඔයාලට පුළුවන් අපේ පන්තියට සහභාගී වෙන්න. අපේ සාමාන්‍යයෙන් හත ශ්‍රේණියේ විද්‍යා පන්තියේ තියෙන්නේ ඉරිදා පස්වරු 3:30 සිට 5:30 දක්වා. ඉතින් මේ 4 වෙනිදා තමයි මේ අටවන පාඩම ආරම්භ වෙන්නේ. ඉතින් ඔයාටත් ඒකකට ඉගෙන ගන්න ඕනේ නම්, ඒ සාමාර්ථයක් ලබා ගන්න ඕන නම් එන්න අපිත් එක්ක එකතු වෙන්න. සමහරක් වෙලාවට ඔයා අපිට දෙන ඒ ඇමතුම හරි කෙටි පණිවිඩය හරි නිසා ඔයාගේ ජීවිතය සම්පූර්ණයෙන් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් එන්න දුවේ පුතේ, එන්න අපිත් එක්ක එකතු වෙන්න. අපි ඒ එකක් ගන්න වැඩ කරමු, මහන්සි වෙමු.